මේ තියෙන අපිරිසිදු වෙච්ච කොමඩ් එකක්. මේ කොමඩ් එකට අපි මේක දානවා මෙහෙම. මේකේ මේ අඩියේ තියෙනවනේ මෙහෙම එකක්, ඒවටත් වැටෙන්න දානවා. එතකොට මේකේ තේරෙනවා ඇති මෙහෙම දාලා මේක වැඩි වෙලා තියන්න ඕන නෑ මේක. එතකොට මේ තියෙන්නේත් ඒ වගේ මේ එකක්, ඒ වගේ එකක අපි මෙහෙම දානවා. මේක දාලා මේක ඊට පස්සේ මේකෙන් මේ අතුරනවා. එතකොට ඔක්කොම වගේ මේක යනවා මෙහෙම. ඒ වෙලෙ වෙලෙම යනවා. මේක මේ මෙටල් වලට හොඳ නැහැ. මේ වගේ මෙටල් වලට හොඳ නෑ. නමුත් මේකෙදි මේ ඔක්කොම පිළිවෙලට යනවා. පේනවා ඇති. එතකොට මේකේ මේ ඒ වෙලෙම යනවා. වැඩි වෙන එක මහන්සි වෙන්න ඕන නෑ. මේ බලන්න. එතකොට ඊළඟ එක මේක. මේකෙදි පේනවා ඇති මේ ඒ වෙලෙ වෙලෙම හොට් හොට් යන එකක් මේක. එතකොට දැන් මේ අඩියේ තියෙන ඒවත් මේකේ යන විදියට තමයි තියෙන්නේ. එතකොට මේක මහන්සි වෙන්න ඕන නෑ. මේක වෙන්නේ ලොකුට මේ වගේ. එතකොට දැන් ඊළඟ එක තමයි මේ වගේ. මේවත් මේ යවන්න පුළුවන්. ඒ මේ එවෙලෙ වෙලෙම යන එකක් මේක. මේක එතකොට වෙළඳ සන්නාම තියෙනවා ලොකු ප්‍රසිද්ධ ඒවා, ඒවයිදී වෙන්නේ මේක ටිකක් රැයක් තියන්න කියන ඔහොම වෙනවා. ඒ ඕනේ නෑ. මේක ප්‍රතිඵලය අපි දැන් මගේ වීඩියෝ එක ටිකක් කෙටි කරගන්න මම මෙහෙම දැම්ම හින්දා මෙහෙම වෙන්නේ. නමුත් මේක මේ දැන් මේකේ මේ අඩියේ තියෙන එක වුණත් ඒක යනවා මේ හරි විදියට. මේ මම මේකේ වීඩියෝ කීපයක් කරන්න වෙනවා මේකට අදාළව කරන්න පුළුවන් ඒවා. ඒතර මේකෙදි මට කියන්න ඕන රෙදි වල යකඩ පැන්නම් හිටනවා ඒකත් මේකට යනවා. වැඩිය තියන්න හොඳ නෑ ඒක. එතකොට මං දැන් මේකෙදි මේ එක දැන් කහ ඒ තිබිච්ච කහට පැල්ලම් කොහෙන් ගියද දන්නේ නෑ. එතකොට මේක අතේ ගෑවුණයි කියලා එහෙම මොනවාක්වත් නෑ මේ. දැන් මෙතන තිබුණානේ දැන් මේ මේවා හිටන් යනවා මේකේ. ඉතින් එහෙනම් මේක මේ සුපිරි භාණ්ඩයක් කියලා කියන්න ඕන. මේකෙදි මේ අඩිය තියෙන ඒවා හිටන් මේකේ යන විදියට තියෙන්නේ. ඒ දාරේ තිබිච්ච ඒවා හිටන් යනවා. තව මේක පැහැදිලිව පෙන්වන්න හිමීට කරන්න ඕන එක. මිනිත්තු 5ක් තිබ්බනම් තවත් හොඳ ප්‍රතිඵල තියෙනවා..